හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? හායි කට්ටියටම. ඉතින් මේක මගේ තුන්වෙනි චැනල් එක. තුන්වෙනි චැනල් එක කියන්නේ මට නිකන් මේක ඇත්තටම හිතුනේ බාත්රූම් එකේදී වොෂ් එකක් දාද්දි ඔයාලට හිතෙනවද දන්නේ නෑ, සමහර වෙලාවට ඔය මේ බොකක් දාද්දි වොෂ් එකක් දාද්දි දෙයක් ඔයාගේ මොකක් හරි අදහසක් ආවොත් ඒ දේ කරලා බලන්න. මොකද ඒක හරියන්න පුළුවන්, ජීවිතේ වරදින්න පුළුවන්. හරි ගියොත් ඔයා ගොඩ, වැරදුනත් කමක් නෑ. ඒක ඔයා try එකක් නේ දෙන්නේ. ඒක නිසා try එකක් දෙන්න. ඒ වගේ දේවල් වලට ඇත්තටම මේක මම හැදුවේ චන්දු B positive කියලා නම දැම්මේ. ඉතින් ඒක මම දැම්මේ මගේ බ්ලඩ් ගෲප් එකත් B positive. ඉතින් මං එතනින් පොඩි එනර්ජියක් ගත්තා. ඉතින් මේක තව දෙයක් කියන්න තියෙනවා YouTube වල. YouTube වල ඒ කියන්නේ දැන් අපි හිතනවනේ ඩක් ගාලා මේ සබ්ස්ලා ගන්න, වීව්ස් ගන්න, ඒ වගේ දේවල් කරන්න බෑ ඇත්තටම. මේ ඒකට මාර ඉවසීමක් තියෙන්න ඕනේ. YouTube වලින් ඇත්තටම මනුස්සයෙක්ට ගොඩක් දේවල් උගන්වනවා. ඉවසීම, එතකොට දියුණුව, ඒ කියන්නේ දියුණුව කියන්නේ අර මොකද්ද ඒකට කියන්නේ? හිමින් දෙයක් ලබා ගන්න පුළුවන් දේ. හිමීට තමයි ජීවිතේ ගමනක් යන්න ඕනේ. ඉතින් ඒක අපිට මේ දේවල් හැමදේම ඒ YouTube වලින් අපේ සැබෑ ජීවිතේ දේවල් වලින් උගන්වනවා. දැන් මෙතන මම ඇත්තට මේ channel එකේ පෝස්ට් කරන්න බලන් ඉන්නේ මේ ඔය එක එක ඉවෙන්ට්ස් මම ක්‍රිකට් ගහන්න පුළුවන් එක්ක, හැබැයි විනාඩි 5 අඩුවෙන් තමයි මම පෝස්ට් කරන්න හිතන් ඉන්නේ. හැමදේම ඒ කියන්නේ ලොං වීඩියෝස් නැතුව අපි බලමු මොන වගේ දේවල් අප්ලෝඩ් වෙයිද කියලා, පෝස්ට් වෙයිද කියලා. ඉතින් අද තමයි මේක පටන් ගත්තේ. තව බලමු අපි අවුරුදු ගානකින් කොහොම තත්ත්වයක තියෙයිද කියලා මගේ චැනල්ස් තුන. ඒ හිතන දේ, ඒ වෙලේ හිතන දේ, ඒ වෙලේ පටන් ගන්න ඔයගොල්ලොත් කවදා හරි දවසක මගේ වීඩියෝස් බැලුවොත්, මේ වීඩියෝ එක බැලුවොත් ඒ දේවල් කරන්න, ඒක හරියන්න පුළුවන්, වරදින්න පුළුවන්. ඉතින් හරි ගියොත් හොඳයි, වැරදුනත් ඒක ගණන් ගන්න එපා. තව දෙයක් try කරන්න, හැම දෙයක්ම try කරන්න ජීවිතේ. කොයි දෙයක, ජීවිතේ කොතනක හරි, කොයි වෙලේ හරි හරියනවා. එතනින් පස්සේ ඉතින් ගොඩම තමයි. හරි, එහෙනම් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මෙතන මම පෝස්ට් කරන්න පුළුවන් හැමදේම, පොඩි පොඩි දේවල්. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ජය වේවා කට්ටියටම.